General theory of relativity. Einstein මෙහෙමයි කිව්වේ. හිතන්න ස්පේස් එකේ කිසිම ඔබ්ජෙක්ට් එකක් නැහැ. එතකොට ඒක ෆ්ලැට් ස්පේස් එකක්. එතකොට අපි ස්පේස් එකට ගිහිල්ලා දානවා ස්ටාර් එකක්. හිතන්නකෝ දැන් අපි සන්ව ගිහිල්ලා දැම්මා. එතකොට මේ ස්පේස් එක බෙන්ඩ් වෙනවා. එක්ස්ට්‍රා ඩයිමෙන්ෂන් එකේදී බෙන්ඩ් වුණාට අපිට පේන්නේ නැහැ. අපි ෆ්ලැට් සර්ෆස් එකක, ෆ්ලැට් ස්පේස් එකක මොන හරි ඔබ්ජෙක්ට් එකක් රෝල් කරොත් ඒක ගන්නෙ ලීනියර් මෝෂන් එකක්. ඒක ස්ට්‍රේට් පාත් එකක් තමයි ගන්නෙ. හැබැයි හිතන්න බෙන්ඩ් වෙලා තියෙන ස්පේස් එකකට අපි ඔබ්ජෙක්ට් එකක් රෝල් කරලා දැම්මොත් ඒ ඔබ්ජෙක්ට් එක ගන්නේ සර්කියුලර් පාත් එකක්. එතකොට අපිට පේන්නේ අපි හිතන්නකෝ අපේ ප්ලැනට් එක යන්නේ කියලා. සන්ගේ වටේ ප්ලැනට් එක මෙහෙම සර්කියුලර් පාත් එකක යනවා වගේ තමයි පේන්නේ. ඔන්න ඕක තමයි අයින්ස්ටයින් කිව්වේ.